අද මං ඔයාලට අරගෙන ආවේ ගොඩාක් දෙනෙක් මගෙන් ඉල්ලීම් කරපු වීඩියෝ එකක්. මං කලින් දාලා තිබ්බ කොණ්ඩේ වැවෙන්න මම බොන ඩ්‍රින්ක් එක. හැබැයි කිහිප දෙනෙක් කියලා තිබ්බ ඒ අම්ද්‍රව්‍ය හොයාගන්න අමාරුයි. ඒ නිසා ඉක්මනින්ම ලේසියෙන් හදාගන්න පුළුවන් රෙසිපි ටිකක් කියලා දෙන්න කියලා. ඉතින් එයාට තමයි අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේකට අපිට මූලික වශයෙන් අවශ්‍ය වෙන්නේ කරපිංචා. මම රෙසිපි 3ක් විදිහට ඔයාට කරපිංචා වලින් තේ එක හදන විදිහ කියලා දෙනවා. පළවෙනි රෙසිපියට අපිට අවශ්‍ය වෙන හොඳට පිරිසිදු කරලා සෝදාගත්ත කරපිංචා ඉති 4ක්. හොඳට පිරිසිදු කරගත්ත කරපිංචා ටික මෙන්න මේ වගේ භාජනයකට දාලා හොඳට නටන උණු වතුර මේකට එකතු කර ගන්නවා. ඊට පස්සේ මේක විනාඩි 15ක් විතර අපි වහලා තියෙනවා හොඳට තැම්බෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක පෙරලා පාවිච්චි කරන්න. ඉතින් මේක තමයි පළවෙනි රෙසිපිය කරපිංචා තේ එක හදාගන්න. දැන් අපි බලමු දෙවෙනි රෙසිපිය මොකක්ද කියලා. මේ විදිහට හදාගන්න එකට තමයි මම ගොඩක් කැමති. මම පුද්ගලිකව පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහට හදාගන්න කරපිංචා තේ එක. ඉතින් මේකට ඔයාට අවශ්‍ය කරන කරපිංචා අරගෙන මේක හොඳට අවුවේ දවස් 2-3ක් වේල ගන්න ඕන. සාමාන්‍යයෙන් මේක බ්ලෙන්ඩර් කරලා කුඩු එකක් ගන්න පුළුවන් ප්‍රමාණයට අපි වේල ගන්න ඕන. අවුව නැත්තම් ඔයාට පුළුවන් සාමාන්‍යයෙන් කරපිංචා ටික හොඳට සෝදලා අරගෙන කබලේ මේක රත් කරගන්න මද ගින්දරේ. කොහොම හරි මෙන්න මේ වගේ කුඩක් එනකන් තමයි අපි මේක රත් කරගන්න ඕන. ඉතින් ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට හොඳට බ්ලෙන්ඩර් කරනවා. ඉතින් මං හිතනවා මේක පිටරට ඉන්න කෙනෙක්ට උනත් කරන්න පුළුවන් දෙයක් කියලා. මොකද පිටරට කෙනෙක්ට මාකට් එකෙන් වේලපු කරපිංචා අරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම වේලපු එකෙන් තේ හැඳි එකක් දාලා මේකට හොඳට නටන උණු වතුර එකතු කරලා විනාඩි 10ක් 15ක් තැම්බෙන්න තියෙනවා. ඉතින් අපි මේ බ්ලෙන්ඩර් කරලා අරගන්න කුඩු එක සති 2ක් වගේ කල් තියාගන්න පුළුවන්. හුලං නොවදින භාජනයක දාගන්න. ඒ වගේම කරපිංචා කුඩු එක ගන්න හැම වෙලෙම හොඳ පිරිසිදු වියලි හැන්දක් පාවිච්චි කරලා කරපිංචා කුඩු එක අරගන්න. ඉතින් ගෙදර කරපිංචා නැති කෙනෙක් වුණත් මේ විදිහට කල් තියාගෙන හදාගන්න පුළුවන්. මේක ගොඩාක් ලාභදායී ක්‍රමයක්. පිටරට ඉන්න කෙනෙක්ට පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඇති හොඳ ලස්සන පාට කරපිංචා තේ එකේ තියෙනවා. ඉතින් මම කැමති මෙන්න මේ විදිහට හදලා බොන කරපිංචා එකට. අපි බලමු තුන්වෙනි රෙසිපිය මොකක්ද කියලා. මේකට අපිට අවශ්‍ය වෙන හොඳට පිරිසිදු කරගත්ත කරපිංචා ඉති 4ක් විතර. ඊට පස්සේ මේක තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට මම වතුර දානවා. වතුර දාලා ඉවරලා මේක ලිපේ තියන්නයි ඕන. ඉතින් කරපිංචා කියන්නේ ගොඩාක් හොඳයි අපේ හිසකෙස් වලට. අපේ හිසකෙස් අකලට පැසීම් වළක්වන්න, හිසකෙස් ගොඩක් ගැලවිලා යනවා නම් හිසකෙස් වර්ධන වේගය වැඩි කරන්න කරපිංචා වලට හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ විනාඩි 10ක් විතර යද්දී කරපිංචා එකේ කලර් එක වෙනස් වෙනවා. මේ වෙලාවට අපි මේක බාලා මේක පෙරා ගන්නයි ඕන. ඉතින් මම අද ඔයාලට ආකාර 3කින් කරපිංචා තේ එක හදාගන්න කියලා දුන්නේ. ඔයා කෙට්ටු වෙන්න කැමති කෙනෙක් නම් ඔයාගේ ටිකක් බඩ තියෙනවා නම් මේ හදාගත්ත තේ පානයන් තුනටම ඔයාට පුළුවන් දෙහි ටිකක් එකතු කරගන්න. ඉතින් මේක පාවිච්චි කරලා බලන්න ගොඩාක් හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. දැන් මාසයක් එක දිගට බොන්න මේක හැමදාම මාසයක් බිව්වට පස්සේ ඔයාට පුළුවන් සතියකට දවස් 3ක් වගේ මේක පාවිච්චි කරන්න. මම ආකාර 3කට මේක හදාගන්න විදිහ කියලා දීපු හින්දා ඔයාට පුළුවන් ඔයාට ලේසි පහසු ආකාරයේ තෝරගෙන මේක හදලා බලන්න. කරපිංචා වල ගොඩාක් හොඳ විටමින් තියෙනවා. ඒ විටමින් අපේ කොණ්ඩේ වවන්න ගොඩාක් උපකාරී වෙනවා. ඒ වගේම ශරීරයේ තියෙන අනවශ්‍ය මේදය දහනය කරලා ඇඟ ලස්සනට තියාගන්න කරපිංචා තේයකට පුළුවන්. මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.